Hi friends, iBoon කියලා පිළිගන්න Alltech සිංහල YouTube channel එකට. අපි Y3 2017 not charging save video first එක බැලුවා. ඒ කියන්නේ part 1 එක බැලුවා. ඒකේ part 2 video එක තමයි දැන් දාන්න හදන්නේ. මේ video එක සමහරට part 3 විදියට යන්නත් පුළුවන්. right okay friends. අපේ video එක බලන්න. බලලා ඉවරලා subscribe කරන්න, like කරන්න, share කරන්න, comments කරන්න. Okay, young video එකට. right print එක හරියට බවුට් කරගත්තා. තව දෙයක් මතක තියාගන්න මේ පින් වල මේක නම් මං ගෙනාවේ ඔරිජිනල් පින් එකක් 450ක්ද කොහෙද රුපියල් 50ට 100ට තියෙනවා. ඒවා ගන්න එපා මොකද පාසන්නත් අමාරුයි. තේරුමක් නැහැ කස්ටමර්ස්ට. ටික වැඩිපුර සල්ලි ගත්තට කමක් නැහැ. වැඩේ හරියට කරලා දෙමු. අතට කියන්න ආවේ මේ ගෝල්ඩ් පාට ටිකක් බ්ලේඩ් එකකින් ක්ලීන් කරගන්න. එතකොට අපිට මේ පාසන්න ලේසි. ඒකයි. එතකොට ඊයන් තියාගන්න අපිට ලේසි. බ්ලේඩ් එක හොයාගන්න නැත. බ්ලේඩ් එක තමයි හොඳ නැත්තම් මේ ඩැමේජ් වෙනවා. right මේ charging pin එකේ විශේෂත්වය තමයි ලේසියෙන් උණු වෙන්නේ නැහැ අපිට ඔරිජිනල් හින්දා ටිකක් පාසන්නත් ලේසි එකයි. right දැන් අපි මේව දාලා බලමු මේකට හරියට සෙට් වෙනවද කියලා ෂීට් වෙනවද කියලා. ඒත් තව ටිකක් ක්ලීන් කරන්න වෙයි වගේ. right right හරියට ෂීට් වෙලා තියෙන්නේ. right දැන් පින් එක හරියටම සෙට්ලා තියෙන්නේ. දැන් පේනවා ඉතින් ඔයගලන්ට පැහැදිලිව. right ඉස්සරහා ලොක් එක දාගත්තා. ලොක් කියන්නේ හරියට ග්‍රවුන්ඩ් එකට මේ
අපි දාගත්තා අපි වැඩේ ලේසි එකයි. right ගෞත්‍ය තියා යාන්ත මේව තද කරාදී මේක හරියට සීට් වෙනවා. දැන් මේක හරියටම සීට් වෙලා තියෙන්නේ. ඕකේ. දැන් අපි ග්‍රවුන්ඩ් ටික බවුත් එකෙන් පාස් කරමු. right ආපුව අපි චුට්ටක් ග්‍රවුන්ඩ් වටේ ටිකක් බවුත් කරලා තද කරගමු. right දැන් ඔය පින් එකෙන් එකට ගෑවෙන්නේ නැති වෙන්නේද? ගෑවෙන්නේ නැති වෙන්න අපි ඒක බවුත් කරන්න ඕනේ. එකක් දෙකක් තුනක් ඔයගොල්ලන් කෝල්ස් එනවා නමුත් මට ආන්සර් කරන්න බෑ. ඕකේ මේ charging port එක fix කරද්දි කලබල වෙන්න එපා නොමෙන් මීට වැඩේ කරන්න. කොහොම නැත්තම් මේක ෂෝට් වුණාට පස්සේ වැඩන්න පින් කීයක් ගේන්නද ආයේ. right පින් එක ගහලා ඉවරයි. ඉන්න මොගලන්ට පෙන්නන්න බලන්න. මේ බලන්න දැක්කද එකෙන් එකට ෂෝට් නැහැ. පිළිවෙලකට තියෙනවා. දැක්කද? right අනිවාර්යෙන් අපි කරන්න ඕන දෙයක් තමයි charging pin එකක් කරේ ෆෝන් එක මොකක් කරේ hardware fault එක repair එකක් කරාම අපි බලන්න ඕනේ ෆෝන් එක short එකක් තියෙනවද කියලා. හරි. ඒක බලන්නේ මේ තියෙන බැටරි එකේ මේ ප්ලස් එකයි මයිනස් එකයි ඒ වගේම බෝඩ් එකකිනුත් අපි චෙක් කරලා බලනවා.
රීඩින් එක බලන්න ටිකක් අමාරුයි මේ පින් එකට. Okay friends. හරිනේ. ෂෝට් එක තියෙනවා වගේ. නෑ මේ මල්ටිමීටර් එකේ ඉස්නේ. මල්ටිමීටරේ බැටරි අවුලක් තියෙනවා. මේ බැටරිය පොඩ්ඩක් charge කරලා දාලා බලමු. ඒක එහෙම තියෙද්දි charge එකට ගහලා මල්ටිමීටර් එක power supply එකෙන් අපි බෝඩ් එක චෙක් කරලා බලමු. ෆෝන් එක ඔන් කරලා අපි ආයෙ charger එක කනෙක්ට් කරලා බලමු. right ෆෝන් එක ඔන් වුණා. 17යි තියෙන්නේ. අපි පැය භාගයක විතර charge එක නම් වෙනවා. charge එක පෙන්නනවා. අපි කොහොම තියලා බලමු පැය භාගයක් විතර වෙනසක් වෙනවද. දැන් තියෙන්නේ 17යි. මෙන්න 17යි. අපි පැය භාගයේ මෙන් තියෙන 17යි. පැය භාගයෙන් බලමු මොකද්ද වෙනස කියලා. okay friends. මේ ෆෝන් එක මම හිතන්නේ හරි කියලා හිතනවා. මේ 44ට ඇවිල්ලා තියෙන්නේ. අපි පොඩ්ඩක් තව ටික චෙක් කරලා බලමු. හරි ගියනස් මම හිතුවේ charging port එක හරි ගියා කියලා. නමුත් නෑ. මේ 25කට බහැලා මම මේ charge එක කනෙක්ට් කරලාම තිබ්බේ. charge එක විනාඩි 10ක් විතර වැඩ කරා හරියට. ආයේ මේ 44 ඉඳන් 25කට බහැලා. එහෙනම් මේක charging line එක කොහේ හරි short එකක් ඇති. ඒ short එක වයම මේ වීඩියෝ එක part 2 හැටියට බලමු. okay. කොහේ හරි අනිවාර්යෙන් short එකක් තියෙන්නේ. සමහර charging IC එක short එකක් වෙන්නත් පුළුවන්. part 2 වීඩියෝ එක හැටියට බලමු මේක. right.
මේ වීඩියෝ එක ඇත්තටම හොඳයි කියලා හිතනවා. ඒ මොනොත් Holtech සිංහල channel එක මේ channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් comments කරන්න. ඔයගොල්ලන්ගේ ගැටලු සහ ප්‍රශ්නේ comments කරන්න. right okay. Thank you very much. Thank you for watching. Bye bye. තව වීඩියෝ එකකින් හම්බෙමු. part 2 වීඩියෝ එකකින් හම්බෙමු.